ජාතික මෙහෙවර. අයිබෝන් හිතවතුනි ඔබට සුවදායි සුබෝදෑසනක් ප්‍රාර්ථනා කරනවා. ඉතින් අද දවසේදී අපේ මාතෘකාව දැන් අපි දන්නවා මුළු රටම දේශපාලනය සම්බන්ධයෙන් තමන්ගේ අවධානය යොමු කරලා තියෙන මොහොතක් මේ. එතකොට දේශපාලන කතාබහ ඇතුළතදී සමහර වෙලාවට අපි කියනවා ළමයින්ට විතරයි සමහර ඉල්ලීම් ඉදිරිපත් කරන්න බැරි කියලා. දැන් සමහර උදවිය තමන්ගේ ඉල්ලීමක් නැත්නම් තමන්ගේ ඕනෑකමක් සිද්ධ වෙච්ච ගමන්ම බෝඩ් එකක් උස්සගෙන යනවා පාරට ගිහිල්ලා කියනවා මට මේ අයිතිවාසිකම මේ හිමිකම මේ අදාළ දේවල් මේක ලබා දෙන්න අවශ්‍යයි. එහෙම කියලා. හැබැයි මේ මෙහෙම උද්ඝෝෂණය හරි පෙළපාලි හරි කරන්න බැරි එකම කෙනෙක් ඉන්නවා. ඒ තමයි දරුවා, ළමයා. ඉතින් දරුවන්ට මොනතරම් වැඩිහිටියන් අතින් නොපනත්කම් අසාධාරණකම් සහ විය යුතු දේ නොවන තැන් ඇද්ද නේද? දැන් අපිට මාධ්‍ය විදිහට දන්නවා පහුගිය දවස්වල ළමයින් සම්බන්ධයෙන් අපි කතා කරනවා කොච්චර වැඩි වුණත් ළමයින් සම්බන්ධ හිංසන අපයෝජන සහ ඒ ආශ්‍රිත ප්‍රෝටීන් ගණනාවක්ම වාර්තා වෙනවා. අපි කතා නොකරම විශේෂයෙන්ම ප්‍රධාන මාධ්‍යයේ ප්‍රධාන ධාරාවේ මාධ්‍ය තුල අපි දරුවන් විසින් කරගනු ලබන ඇතැම් සිදුවීම් සම්බන්ධයෙන් අපි කතා බහ කරන්නේ නැහැ. ඒවා අපි එළියට ගේන්නේ නැහැ. මොකද එය තවත් කෙනෙකුට නැත්නම් තවත් දරුවෙකුට රුකුලක් විය හැකි නිසා. ඔබට තේරෙන්නේ නැති මම මේ වචනේ වුණත් පාවිච්චි කරන්න කැමති නැහැ. නමුත් අපි දන්නවා සමාජ මාධ්‍ය තුල මේවා සම්බන්ධයෙන් දැඩි ලෙස තොරතුරු ඒ වගේම රූප සහ තවත් බොහෝ දේ සමහර වෙලාවට ඒවා ගොසිප් වෙන්න පුළුවන් හුමාරු වෙනවා. ඉතින් අද දවසේ අපි කල්පනා කළා මේ ඔක්කොම ටික පැත්තකින් තියලා ටිකක් ළමයින්ට දැන් වැඩි වෙලා තියෙන හිංසන දරුවෝ ඇයි මේ වගේ ක්‍රියාකාරකම් වලට දැන් යොමු වෙලා Tamanගේ ජීවිතේ පවා නැති කරගන්න පෙළඹෙලා තියෙන්නේ සහ ජාතික ළමාරක්ෂක අධිකාරිය මොනවද දකින අලුත්ම ප්‍රවණතා අපේ දරුවෝ සම්බන්ධයෙන් කියලා කතා කරන්න ඕනේ කියලා. ඒ නිසා අපි තමත්ම ආදරයෙන් සහ ගෞරවයෙන් ආරාධනා කළා තියෙනවා ජාතික ළමාරක්ෂක අධිකාරියේ නීති බලාත්මක කිරීම අධ්‍යක්ෂතුමිය නීතිඥ සජීවනී අබේකෝන් ඔබතුමිය අපි ආදරෙන් පිළිගන්නවා සජීවනී නීතිඥතුමිය මේ අපේ වැඩසටහනට ආයුබෝවන්. ආයුබෝවන්. ඇත්තටම මේ මම ඔබට තේරෙන්නත් ඇති එක තැනකදී මේ වචනේ කියන්නේ කොහොමද කියලා කල්පනා කරා. මට ඒ වචනේ කියන්න ඕනේ. හැබැයි අපි ප්‍රධාන ධාරාවේ මාධ්‍ය තුලදී මේ වචනේ පාවිච්චි කරන්නේ නැති තරම්. ඒ නිසා ප්‍රධාන ධාරාවේ මාධ්‍ය තුලදී මේ සිදුවන දරුවන් විසින් Tamanට කරගන්න හිංසනය අපි එහෙම දේවල් ප්‍රචාරය නොකරුවාට අපි දන්නවා ඔබ ඉතාමත් හොඳින් මේ දේවල් පිළිබඳව දැනුවත් කියලා. ඇත්තටම ළමා හිංසනය සහ ඒ අදාළ නීති සම්බන්ධයෙන් මේ පැය අපි වෙන් කරමු. නීතිඥතුමිය ළමා හිංසනය ගැන පොඩ්ඩක් මතක් කරලා මිමු නේද? මොකද්ද ළමා හිංසනය කියලා කියන්නේ? දැන් මේකේ තත්ත්වය මොනවද? ලැබිලා තියෙන දත්ත මොනවද? ඒ අති වශයෙන්? ඔව් අනිවාර්යෙන්ම මම ඔබට ස්තුතිවන්ත වෙනවා විශේෂයෙන්ම ජාතික ළමාරක්ෂක අධිකාරියට සහ රටේ ළමයින් වෙනුවෙන් කතා කරන්න අවස්ථාවක් ලබා දීම. මොකද දැන් සමහරෙකුට හිතෙන්න පුළුවන් මේ ළමා හිංසනය ගැන අපි හැමදාම කතා කරනවානි කියලා. නමුත් ඔබට මම කියන්නේ ළමා හිංසන අඩු වෙනකන් රටේ ළමා හිංසන ප්‍රමාණවත් පරිදි අපිට මේ වගේ ඛේදජනක තොරතුරු අහන්නට නොලැබෙනකන්ම මේ මාතෘකාව ගැන කතා කරන්න වෙනවා. මොකද ඇඩ්වර්ටයිස්මන්ට් එකක් වුණත් දෙසරයක් තුන් සැරයක් දැම්මහම තමයි මිනිස්සුන්ගේ ඔළුවට යන්නේ. ඒ වගේම තමයි මේ මාතෘකාව ගැන වුණත් මිනිස්සුන්ට නිතර අපේ ඔමායලා ඒ වගේම TV1 සිරස වගේ මාධ්‍ය වලින් කතා කිරීම හරහා තමයි මේ දේවල් වල දැනුම මේවා වළක්වා ගැනීමට තියෙන දේවල් ගැන රටේ ජනතාවට යන්නේ. ඒක නිසා ඔබට වගකිය යුතු මාධ්‍ය විතර මම ස්තුතිවන්ත වෙන ගමන් විශේෂයෙන්ම දැන් ළමා හිංසන කිව්වහම ළමයින්ට සිදුවන ශාරීරික අපයෝජන, ලිංගික අපයෝජන, මානසික අපයෝජන ඊට පස්සේ අත්හැර දැමීම සහ නොසලකා හැරීම දැන් වෙනකොට අලුත්ම ප්‍රවණතාවය තමයි මේ සයිබර් හිංසන. ඇත්තටම ගත්තොත් ඔමය මේ සයිබර් හිංසන කියන ඒවා ළමයින් විසිනුත් කරනවා. ඒ කියන්නේ ළමා සැකකරුවන් බොහෝ දෙනෙක් බිහි වෙලා ඉන්නවා මේ සයිබර් හිංසන කියන දේවල් අර ගෑනු ළමයින්ගේ නිරුවත් ෆොටෝස් අරන් ෂෙයා කිරීම ඒවා සමාජ මාධ්‍යවල දැමීම නිසා අවුරුදු 18ට අඩු 14ත් 18ත් අතර පිරිමි ළමයි ගොඩක් ළමා සැකකරුවන් බවට පත් වෙලා තියෙනවා. මොකද රටේ නීතිය අනුව අවුරුදු 12ට වඩා වැඩි නම් රටේ නීතිය පළපවත් වන නිසා. ඒ ඇරුණාම අනෙකුත් හිංසන වැඩිපුරම වෙන්නේ වැඩිහිටියන්ගෙන්. ඒ කියන්නේ ළමයින්ව මානසික හිංසන වලට ලක් කිරීම. විශේෂයෙන් ළමයින්ට කාරුණිකව කතා කරන්නේ නැහැ. ශිෂ්‍යත්වයේ ෆේල් වුණොත් ඊටාම දැඩි ලෙස ළමයින්ව කොන් කරපු අවස්ථා ගැන අපිට වාර්තා වෙනවා. ඊළඟට සමහර විට ළමෙක්
නීත්‍යානුකූල පවුලෙන් එහා ඉපදුනොත් එහෙම ඒ ළමයාට නොයෙකුත් වචන අවජාතකය ඒ විදිහට කියලා ඉවර වෙලා කොන් කරන අවස්ථා ඊට පස්සේ ළමා නිවාසවල ඉන්න ළමයින්ට යම්කිසි ආකාරයකින් කොන් කරන අවස්ථා ඒවා සම්බන්ධ පැමිණිලි ජාතික ළමා ආරක්ෂක අධිකාරියට වාර්තා වෙනවා. ඊටත් පස්සේ අපේ ලංකාවේ ගත්තහම පුදුම විදියට තවමත් ළමයින්ට ගහන රටක්. ඒ කියන්නේ අවාසනාවකට ගහලා ඒ පහරදීම් හේතුවෙන් ළමයින් මරණයට පවා පත් වෙලා තියෙනවා. ජාතික ළමා ආරක්ෂක අධිකාරියට සාමාන්‍යයෙන් අවුරුද්දකට 8,000 10,000 අතර පැමිණිලි ප්‍රමාණයක් ලැබෙනවා. මේ වගේ වැඩිපුරම ලැබෙන්නේ ළමයින්ගේ care and protection. ඒ කියන්නේ ආරක්ෂාව සහ භාරය සම්බන්ධ ගැටලු. ඒ කියන්නේ අම්මලා තාත්තලා පවුල් ආරවුල් ඇති කරගෙන ළමයින්ව හරියට බලාගන්නේ නැහැ. එහෙම නැත්නම් ළමයින්ව හැර දාලා ගිහිල්ලා. එහෙම නැත්නම් නොයෙකුත් හේතු විදේශගත වීමද බීමත්කමද ඒ වගේ හේතු නිසා මේ ළමයෙකුට පවුලේ තිබිය යුතු රැකවරණය ලැබෙන්නේ නැහැ. නිසි ආරක්ෂාව සහ රැකවරණය. ඊළඟට ලැබෙන පැමිණිලි වර්ගය තමයි මේ ළමයින්ව කායික හිංසනයට ලක් කිරීම. කවුද මේ කායික හිංසනයට ලක් කරන්නේ? ගෙදර හිටියොත් අම්මලා තාත්තලා. ඉස්කෝලේ ගියොත් මේ ගුරුවරු සහ විදුහල්පතිවරු. ළමා නිවාසවල ඉන්නවනම් එහි පාලක පාලිකාව. ඒතර මෙතන තියෙන කේදාන්තය තමයි ළමයින්ගේ ආරක්ෂාවට ඉන්න අයම තමයි ළමයින්ව දැඩි ලෙස ශාරීරික සහ මානසික හිංසනවලට ලක් කරන්නේ. ඊළඟට ලිංගික අපයෝජන ගත්තත් ළමෙක් දන්නා කෙනෙක් තමයි අසල්වැසියෙක් හෝ ගමේ කෙනෙක් හෝ නෑදෑයෙක් තමයි ළමයින්ට ලිංගික හිංසන කළා තියෙන්නේ. ඉතින් මේවට දැඩි දඬුවම් තියෙනවා දණ්ඩ නීති සංග්‍රහයේ. ඉතින් නීතිය කියන දේ අපි මීට වඩා කාර්යක්ෂම කරගන්නට අවශ්‍යයි. මොකද අපේ රටේ දැන් ළමා අපයෝජන නඩුවක් කියන්නේ අපරාධ නඩුවක්. එතකොට උක අධිචෝදනා මේ ගොනු කරලා නීතිපති උපදෙස් අරන් මහාධිකරණයට නඩුව ගොනු කරලා ඒ විදිහට යනකොට යම් ඉවැය වෙන කාලය වැඩි. මේ වෙනකොටත් අපේ ළමා අපයෝජන නඩුවක් අහලා නිම කරන්න අවුරුදු 5කට වඩා වැඩි කාලයක් යනවා. ඉතින් ඒක හොඳ තත්ත්වයක් නෙමෙයි. කියන්නේ 5ක් කියන්නේ හොඳයි කියලා අපි කියන්නේ නැත්තම් 10 15 යන අවස්ථා තියෙනවා. ඉතින් මේ නීතියට සම්බන්ධ මේ ආයතන කාර්යක්ෂම කරලා ඒවට අවශ්‍ය සම්පත් නිලධාරීන් ලබා දීලා මේවා කාර්යක්ෂම කළ යුතුව තිබෙනවා. හැබැයි ජාතික ළමා ආරක්ෂක අධිකාරිය පැත්තෙන් ගත්තාම උමය අපිට පොඩි සුබ පණිවිඩයකුත් කියන්න තියෙනවා. අපිට ගිය සැරේ අපිට හම්බුනේ අයවැයෙන් මිලියන 40ක වගේ මුදලක් තමයි. නමුත් මේක මිලියන 174ක් දක්වා මේ සැරේ වැඩි වෙලා තියෙනවා. ඉතින් අපි හිතනවා අපිට මේ සැරේ වැඩක් කරගන්න පුළුවන් වෙයි කියලා ගිය සැරේට වඩා. ඔව් ඒකත් මම හිතන්නේ සුබ පණිවිඩයක්ම තමයි. අනිත් එක නීතිඥතුමිය දැන් ළමා ආරක්ෂක අධිකාරියේ කාර්යභාරය මෙතෙන්දී අපිට විශේෂයෙන්ම වැදගත් ඔය දැන් නීතිය සම්බන්ධයෙන් නොදන්නා කරුණුත් එක්ක දැන් දරුවන්ට දෙයක් වුණාට පස්සේ ඇත්තටම ළමයින් අපයෝජනයට ලක් විය හැකි ස්ථානවලදී අපි එය නොදැක්කාසේ සිටීම සහ දරුවෝ අපයෝජනයට ලක් වුණාට පස්සේ අදාළ තොරතුරු වාර්තා කිරීමේදී ඒක පසන් කිරීම මේ වගේ දේවල් තමයි ඇත්තටම සිද්ධ වෙන්නේ. එතකොට ඔබගේ අංශයට විශේෂයෙන්ම මේ නීතිය පැත්තෙන් ඉස්සරහට යන්න මොන වගේ දත්තද වාර්තා වෙන්නේ? මේවා ඇත්තම දත්ත විදිහට සලකන්න පුළුවන්ද සහ තව කාරණාවක් තියෙනවා එවැනි තොරතුරු ඔබට වාර්තා කරාට පස්සේ කොහොමද නීතිය හමුවට යාමේ සිද්ධීන් කොහොමද ඒක අර අවසානයේ කියලා දකින්න කැමතිනේ? මොකද සාමාන්‍යයෙන් අපි රාජ්‍ය ආයතනවල දකින්නේ එහෙම නැත්නම් අර්ධ රාජ්‍ය ආයතනවල දකින්නේ පැමිණිල්ල කරනවා යනවා ආයෙත් එනවා එහෙම ප්‍රශ්නේ තියෙන්නේ. මොකද්ද මේකේ තියෙන ප්‍රගතිය? හරි. ඔබ මතු කරන ප්‍රශ්නයේ වැදගත් එකක් ඔබ මතු කරනවා කොහොමද මේක වාර්තා කරන්නේ? එතකොට මම හිතන්නේ අපේ රටේ ඉතාම ප්‍රසිද්ධ අංකයක් තමයි 1929 1929 කියන අංකය. මේක මොන විවේචන තිබුණත් ඔමායා දැන් ඔය කියනවා වගේ ප්‍රමාදයන් සිද්ධ වෙනවා ඒ වගේ දේවල්. නමුත් ඉතින් මාසයකට පැමිණිලි 600ක් 1000ක් අතර ඔය හොට්ලයින් එකට වාර්තා වෙනවා. මාසෙකට. සැලකිය යුතු ගාණක්. ඔව් ඒ කියන්නේ මෙහෙමනේ ලිංගික අපයෝජන මිනිසුන්ට අපයෝජන කිව්වහම ලිංගික අපයෝජනනේ ලිංගික අපයෝජන විතරක් නෙමෙයි. ළමයින් පාසල් නොයවීම, ළමයින් සිංගමනේ යෙදවීම. එතකොට ළමයින් මෙහිකාර වෘත්තියේ යෙදවීම, ළමයින් මුදලට විකිණීම, ඉලීගල් ඇඩොප්ෂන් ඒ කියන්නේ නීති විරෝධී විදිහට ළමයින්ව කුලවත්තා ගැනීම. ඊටත් පස්සේ ওই ළමයින්ට සිදුවන ශාරීරික මානසික ලිංගික හිංසන, සයිබර් හිංසන ඔය ඔක්කොම එකතු
වුණාම මාසෙකට 600ක් 17 අතර පැමිණිලි ප්‍රමාණයක් අපිට ලැබෙනවා. එතකොට මේ පැමිණිලි අපි ඇත්තම කිව්වොත් එහෙම අපේ රටේ දරුවන් ළමා උපකාරක සේවය කිව්වට 120ක් විතර තමයි ළමයි කතා කරන්නේ. හේතුව තමයි අපේ අර සංස්කෘතියෙන් නිකන් අර ඔබ මුලින්ම මතක් කරා වගේ ළමයෙකුට අකටයුත්තක් වුණාම ළමයාට තීරණය කරලා කතා කිරීමට වඩා වැඩිහිටියෙක් ඒක වැරද්දක් කියලා හඳුනාගත්තොත් විතරයි ඒක නීතිය ඉස්සරහට එන්නේ. ඉතින් එතකොට ළමයින් පැමිණිලි කිරීම ඉතා අඩුයි. නමුත් 1929 කියලා කියන්නේ කිසිම ගාස්තුවක්, ඒ කියන්නේ ඒකට කතා කරයි කියලා කිසි ගාස්තුවක් ඒ ෆෝන් එකට ඇඩ් වෙන්නේ නැහැ. නියමිලේ ලබා දෙන සේවාවක්. ඒ වගේම පැය 24ම තිබෙනවා. එතකොට දැන් මේකෙදී නිර්නාමික පැමිණිලි පවා අපි බාර ගන්නවා. හේතුව තමයි ඔමාය සමහර අය මේක තමන් දන්නවා මෙතන අපයෝජනය වෙනවයි කියලා. නමුත් අර තමන් ඉදිරිපත් වෙන්න කැමති නැහැ. ඒතර අපි අර ළමා අපයෝජන යට යන එක වළක්වන්න නිර්නාමික පැමිණිලි පවා බාර ගන්නවා. හැබැයි මේක අවභාවිතා කරන කට්ටියකුත් ඉන්නවා. අර අල්ලපු ගෙදරත් එක තරහයි නම් වැට මායිමට ආරවුල් තියෙනවා නම් පරණ කෝන්තර තියෙනවා නම් අන්න අල්ලපු ගෙදර එක්කෙනා හොඳටම ළමයින්ට ගහනවා. මේ විදියට බුරු පැමිණිලි කරනවා. ඉතින් මේක කරන්න එපා. වාග්ගකිය යුතු පුරවැසියන් විදියට. ඒ කියන්නේ මේක 1929ට නෙමෙයි. දැන් පොලිසිය 117 18 ඒ නම්බර්ස් වලට සමහරට බොරු පැමිණිලි දෙනවා. මොකද මේක කරොත් එහෙම ඇත්ත රටේ ඇත්ත පැමිණිල්ලකට ළමයෙක් වෙනුවෙන් දාන තියෙන ඇත්ත පැමිණිල්ලකට දාන තියෙන ශ්‍රමය සහ ඒ කාලය නිලධාරීන්ගේ පුහුණුව තමයි වැය වෙන්නේ. ඒක නිසා අපි ආරාධනා කරනවා ඔබට ඇත්ත පැමිණිලි තියෙනවා නම් ළමා හිංසන පැමිණිලි තියෙනවා නම් ඔබට නිර්නාමිකව වුණත් පැමිණිලි බාර දෙන්න පුළුවන්. ඊට පස්සේ මේකේ ප්‍රවේශය වෙන්නේ අපි මේවා ඇතැම් මේවා. ඒ කියන්නේ අපේ ජාතික ළමා ආරක්ෂක අධිකාරිය විශේෂ පොලිස් විමර්ශන ඒකකයක් තියෙනවා. හැබැයි මේකේ ඉන්න නිලධාරීන් 38 දෙනා. එතකොට ඒ 38 දෙනාට මුළු රටේම තියෙන ළමා අපයෝජන නඩු කරන්න බෑ. ඒතකොට අපි බොහෝ වෙලාවට කරන්නේ ප්‍රාදේශීය පොලිසිය වලට මේ පැමිණිලි යොමු කරලා ඒවා නිසි පරිදි සිදු කරනවාද? ඒ කියන්නේ සැකකරුවෝ අත්අඩංගුවට ගන්නවද? ප්‍රකාශ හරියට ලියලා තියෙනවද? චෝදනා හරියට ගොනු කරලා තියෙනවද? අධිකරණයට කණු වාර්තා කිරීමට යම් ප්‍රමාදයක් තියෙනවද කියලා ජාතික ළමා ආරක්ෂක අධිකාරියේ 1998 අංක 50 දරන පනතේ 14 උයන්න සහ උයන්නෙන් අපිට ලැබිලා තියෙනවා නියාමන බලතල. අපි මේවා නියාමනය කරනවා. එතකොට සමහර විට මේ එන සියලුම ළමා අපයෝජන පැමිණිලි ළමා ආරක්ෂක අධිකාරිය හරහාම යන්නේ නැහැ. ඒවා ප්‍රාදේශීය පොලිසිය වලටත් යොමු වෙනවා. එතකොට අපි මේ වැඩසටහන බලන් ඉන්න අයට මේ වෙලාවේ කියන්න කැමති ප්‍රාදේශීය පොලිසියකින් යම් කිසි විදිහකට මේ ළමා අපයෝජන පැමිණිල්ලට සාධාරණයක් වෙන්නේ නැහැයි කියලා ඔබ හිතනවා නම් ඔබට පුළුවන් මේ නඩු මේ කියන්නේ පොලිසියට සිදු කරපු ඒ අපයෝජන විමර්ශනය හරියාකාරව සිද්ධ වෙන්නේ නැහැ. මේක නියාමනය කරන්නයි කියලා ජාතික ළමා ආරක්ෂක අධිකාරියට පැමිණිලි කරන්න පුළුවන්. එතකොට අපි වහාම මැදිහත් වෙනවා. ඊට අමතරව අපරාධ නොවන පැමිණිලි අපිට ලැබෙනවානේ. ඒ කියන්නේ ළමයි ඉස්කෝලේ යන්නේ, ළමයාගේ care and protection වල ප්‍රශ්නයක් තියෙනවා, ආරක්ෂාව සහ භාරය ගැන. ඒවා අපේ ප්‍රාදේශීය ළමා ආරක්ෂක නිලධාරීන් ඉන්නවා. ඉතින් ඔබට මතක ඇති අපිට මීට මාස ගානකට කලින් මම ඇවිල්ලා කතා කරා විශාල නිලධාරී හිඟයක් තියෙනවා කියලා. ඒකත් කියන්න සතුටුයි. අපිට දැන් 109 දෙනෙක් බඳව ගන්න අනුමැතිය ලැබිලා තියෙනවා. මොකද අපේ 300ක පමණ සේවක හිඟයක් තියෙනවා. ඉතින් 109ක් ලැබෙනවා කියන්නේ ඉතාම හොඳ තත්ත්වයක්. ලොකු දෙයක්. ඔව් ඉතින් ඒක නිසා මේ ඡන්ද කටයුතු ඉවර වුණාම නමුත් ඉතින් රජයේ ආයතනයකට නිලධාරීන් බඳවා ගන්න විශාල process එකක් තියෙනවා. එතකොට ඉතින් ඉක්මනට කරන්න බෑ මේක. නමුත් අපි බලාපොරොත්තු වෙනවා අපි 150කින් මෙච්චර වැඩ කරා නම් මේ 109 බඳව ගත්තට පස්සේ ඉතා හොඳ සේවයක් අපිට රටේ ළමයින් වෙනුවෙන් කරන්න පුළුවන් වෙයි කියලා. ඊළඟට ඔබ අහපු ප්‍රශ්නය ඇයි මේ මොකද්ද වෙන්නේ? පැමිණිල්ලක් කරාම ළමා අපයෝජන පැමිණිල්ලක් කියන්නේත් 90%ක් එහාට සාක්ෂි ඔප්පු කළ යුතු රටේ අපරාධ නීතිය යටතේ එන අපරාධයක්. එතකොට මේකෙදි පාර්ශව කිහිපයක් සම්බන්ධ වෙනවා. එකක් තමයි පොලිසිය, ඊළඟට අධිකරණ වෛද්‍යවරු, රස පරීක්ෂකවරු. මොකද ළමයාගේ යම්කිසි ඇඳුම් පැළඳුම් වල මේ වගේ නඩු සුක්‍රාණු වගේ දේවල් තැවරිලා තිබ්බොත් අනිවාර්යෙන් රස පරීක්ෂක වාර්තාවක් ඇඳ වෙනවා. ඊට පස්සේ DNA පරීක්ෂණ වලට යවන්න පුළුවන්. ළමයාට ගැප් ගෙන තියෙනවා නම් මේ සැකකරුමද මේ ළමයාගේ තාත්තා කියන එක හොයන්න. ඉතින් එතකොට පොලිසිය, අධිකරණ වෛද්‍යවරු, උසාවිය, නීතිපති දෙපාර්තමේන්තුව, ජාතික ළමා ආරක්ෂක අධිකාරිය මේ සියලුම කණ්ඩායම් එකතු වෙනවා. පරිවාස දෙපාර්තමේන්තුව ළමයාගේ ආරක්ෂාව භාරය ගැන හොයන්න. ඉතින් මේ සියලු කණ්ඩායම් එකතු වෙලා තමයි ඔමායා මේ දේවල් කරන්නේ. ඉතින් සෑම
ආයතනයකම පසුගිය අවුරුදුවල තිබුණා යම්කිසි කඩාවැටීමක් ඒවාට පිළියම් සොයමින් ඒ නිලධාරී හිඟයන් පියවමින් අවශ්‍ය සම්පත් ලබා දෙමින් තමයි මේ තිබෙන්නේ. ඉතින් ඒ අවශ්‍යතාවයන් සපුරලා නිලධාරීන්ට අවශ්‍ය පුහුණුව. يعني සමහර වෙලාවට මේ දැනුම සහ පුහුණුව නැතිකමත් ඇතැම් පොලිස් නිලධාරීන් දන්නේ නැහැ ඇතැම් වෙලාවට මොකද්ද ගත යුතු ක්‍රියාමාර්ගය කියලා. ඒක නිසාත් නඩු ප්‍රමාද වෙනවා. ඊළඟට නීතිපති උපදෙස් වන්න ප්‍රමාද ඇයි කියලා ඇහුවාම ඒ අයගෙන් ලැබෙන උත්තරය තමයි අපිට එක නිලධාරියෙකුට මේ මාසෙකට 280ක් වගේ මේ තමයි උපදෙස් දෙන්න ඕනේ. අපි ඊට වඩා මේ උපදෙස් සංඛ්‍යාවක් සපයලා තියෙනවා. ඉතින් හැමතැනම බෑක්ලොග් එකක් තියෙනවා. මේක අර ව්‍යුහාත්මක ප්‍රශ්නයක්. හිමින් තමයි විසඳගෙන යන්න වෙන්නේ. ඒ වගේම ජාතික ළමා ආරක්ෂක අධිකාරියටත් යම් අඩුපාඩු සිද්ධ වුණා පහුගිය දවස්වල. දැනටත් කියන්නේ අපේ සිස්ටම් එකේ තියෙනවා යම් කිසි අපේ අධිකරණ පද්ධතිය එෆිෂන්ට් කිරීම, ඒ කියන්නේ කාර්යක්ෂම කිරීම කියන තැනට අපි එන්නට අවශ්‍යයි. ඒකෙන් තමයි මේ යුක්තිය ඉෂ්ට කරන්නට පුළුවන් වෙන්නේ. විශේෂයෙන්ම දැන් අපිට වීඩියෝ එවිඩන්ස් කියන එක ගත්තාම ළමයින්ව නැවත වින්දිතභාවයට පත් කරන්නේ නැතුව අධිකරණයකට යන්නේ නැතුව මූලික සාක්ෂිය වීඩියෝ සාක්ෂියක් විතර දෙන්න පුළුවන් කියලා කියනවා. ඒතර දැනට ලංකාවේ ජාතික ළමා ආරක්ෂක අධිකාරියේ ප්‍රධාන කාර්යාලය සහ ඊට පස්සේ රාගම ශික්ෂණ රෝහල ආශ්‍රිතව අපි විසින් පවත්වගෙන යන වීඩියෝ එවිඩන්ස් මධ්‍යස්ථානයක් විතරයි තියෙන්නේ. හැබැයි කැබිනට් අප්‍රූවල් එකක් ලැබිලා තියෙනවා මේක පළාත් 9ටම ව්‍යාප්ත කරන්න. ඒ සඳහා අපිට ප්‍රතිපාදනත් මේවර ලැබිලා තියෙනවා. ඒ කියන්නේ පළාත් 9ටම නෙමෙයි මීට වඩා 2ක් හෝ 3ක් වැඩි කරගන්න. ඉතින් ඒ වගේ යම්කිසි විදිහකට ළමයින්ගේ කටයුතු සම්බන්ධයෙන් වැඩි අවධානයක් යොමු කරන්න මේ අවුරුද්ද තුල හැකි වෙයි කියලා අපි විශ්වාස කරනවා කලින් තිබුණාට වඩා. හොඳයි. අර මොන වගේ පැමිණිලිද එන්නේ කියලා අහුවාම ඔය ගහන බඩින දේවල්ද වැඩිපුර එන්නේ ලිංගික අපයෝජන සම්බන්ධයෙන්? ඇත්තටම එන්නේ ශාරීරික සහ මානසික හිංසන ගොඩක්. ඊට පස්සේ තමයි ලිංගික අපයෝජන එන්නේ. ඉතින් නමුත් ඉතින් මෙහෙමනේ ලිංගික අපයෝජනයක් තුල අනිවාර්යෙන් ශාරීරික අපයෝජනයකුත් තියෙනවා, මානසික හිංසනයකුත් තියෙනවා. විශේෂයෙන්ම දැන් මේ ළඟදි සිදු වුණු කේදාන්තේ ළමයා ගුරුවරයෙක්ගෙන් ලිංගික අපයෝජනයට ලක් වෙනවා. මේක හරිම අවාසනාවන්ත තත්ත්වයක් වුමාය. අපේ සමාජීය වශයෙන් අපේ චින්තනය වෙනස් කරගන්න ඕනේ. සමහර රටවල් වල තියෙන්නේ වින්දිතයාට නෙමෙයි සැකකරුට තමයි දොස් තබන්නේ. නමුත් අපේ සමහරලාට වින්දිතයාට දොස් තබනවා. වික්ටිම් බ්ලේමින් කියන එක අපේ තියෙන්නේ. එතකොට දැන් මේ අබාල වයස්කාර ළමයින් අපයෝජන වලට ලක් වුණාම සමහරට ඉස්කෝලෙන් අයින් වෙන තත්ත්වයටපත් කරනවා. ඊට පස්සේ අපි හැබැයි ඒවා ළමා ආරක්ෂක අධිකාරියට පැමිණිලි කරොත් එහෙම අපි ඒවට දැඩි පියවර ගන්නවා. මානව හිමිකම් කොමිෂන් සභාවට පැමිණිලි කරන්න පුළුවන්. මොකද ළමා අපයෝජනයකට ලක් වුණාය කියලා ළමයෙක්ව ඉස්කෝලෙන් අයින් කරන්න බෑ. ඒක ළමයාගේ අධ්‍යාපන අයිතිය කඩ කිරීමක්. එහෙම සමහර අය අස් කරන්නේ නැති වුණාට ඒ ළමයාට ඉන්න බැරි තත්ත්වයක් මේ ඉස්කෝලේ ඇති කරනවා. ඒ ළමයා කොන් කරනවා, ඒ ළමයාට ලේබල් අලවනවා, ඒ ළමයාව විවිධාකාරයෙන් දැන් මේ ළඟදි සිද්ධ වුණ සිද්ධියෙන් ඒ ළමයා ගියේ ඉස්කෝලෙන් අයින් කරගෙන ඊට පස්සේ මේ ටියුෂන් එකකට ඇරියාම එතනත් ඔයා පොලිස් කේස් එකක් තියෙන ළමයෙක් නේද කියලා එයාව කොන් කිරීමකට ලක් කරලා තියෙනවා. ඒ තුල ඇති වුණු මානසික කම්පනය මේ ළමයා සියදිවි හානි කර ගැනීමට බලපාලා තියෙනවයි කියලා තමයි දැනට හෙළි වෙන්නේ. ඉතින් මේක හරිම අවාසනාවන්ත සිද්ධියක්. මොකද මේ වින්දිතයන් කෙරෙහි අපි ගෞරවයෙන් බැලිය යුතුයි. මොකද පොලිසිය නීතිය බලාත්මක කරන ආයතන විතරක් නෙමෙයි. මේ සාමාන්‍ය සමාජයේ වුණත් වින්දිතයන් දිහා ගෞරවයෙන් බැලිය යුතුයි. ඇයි මං එහෙම කියන්නේ? හේතුව තමයි ඒ වින්දිතයන් Tamanගේ ජීවිතේ කොටසක් වැය කරන්නේ Tamanටම යුක්තිය ඉෂ්ට කරගන්න නෙමෙයි. ඔවුන් ඉදිරිපත් වෙන නිසා තමයි සමාජයට පණිවිඩයක් යන්නේ. නැවත මේ වගේ දේවල් කරොත් නීතිය ක්‍රියාත්මක වෙනවා. මේවට දඬුවම් තියෙනවා කියලා. බැරි වෙලාවට ඔවුන් ඉදිරිපත් වෙන්නේ නැතුව හිටියොත් කවුරුත් මට බෑ උසාවි පොලිසිය යන්න කියලා ඒ වින්දිතයෝ ඉදිරිපත් වෙන්නේ නැතුව හිටියොත් මේ අර සැකකරුවන්ට තව අනුබල දීමක් වෙනවා. ඉතින් ඒක නිසා ඔවුන් කරන්නේ සමාජයේ Tamanගේ ජීවිතය වෙනුවෙන් නෙමෙයි. සමහරට ඔවුන්ට යුක්තිය ඉෂ්ට කරගන්න අපේ වගේ පද්ධතියක විශාල කැපකිරීම කරන්න වෙනවා. ඒ තුල සමාජයට විශාල යහපතක් වෙනවා. ඒ කියන්නේ අර ඩෙටරන්ට් කියන එක නැවත සිදුවීම බලක්වා ගැනීම කියන එක. ඒක නිසා සමාජයේ සියලුම දෙනා ඔවුන්ට ගරු කළ යුතුයි. ඔවුන්ගේ අනන්‍යතාවය සුරක්ෂිත කළ යුතුයි. ඔවුන්ගේ අධ්‍යාපනයට උදව් කළ යුතුයි. එවැනි තත්වයකට අපි පැමිණිය යුතුයි සමාජයක් විදිහට. අර දැන් මෙතනදී අපි අර සයිබර් හිංසන ගැන කතා කරන්නත් ඕනේ තමයි. අපිට අර මානසික හිංසනය කියන එක අපේ මේ සමාජයේ දන්නේම නැති ප්‍රශ්නයක් නෙවෙයි. මානසික වශයෙන් මේ ලියන දෙයින්, මේ කියන දෙයින්, මේ පළ කරන අදහසෙන් මොන වගේ මානසික බලපෑමක් සිද්ධ වෙයිද කියලා. දැන්
ඉතින් අර අපයෝජනය දරුවෙකු වැරදි ලෙස යම් යම් දේවල් සඳහා යොදවා ගැනීම, ඒ වගේම දරුවා නිසි ලෙස රැක බලා ගැනීමට අපොහොසත් වීම නොසලකා හැරීම කියලා හඳුන්වනවාද? එහෙම නැත්නම් නොසලකා හැරීම සිදු වෙන්නේ කොහොමද? එතකොට මේ නොසලකා හැරීම එක්ක කොයි ආකාරද මානසික හිංසනයට ලඟු වෙන්නේ කියන එක මම හිතන්නේ අපේ මේ සමාජයට මතක් කරලා දුන්නොත් හොඳයි කියලා නිදිචතුමනි. ඔව් ඒක මේ මෙහෙමයි. ඊටාම අවාසනාවට කාරණයක්. දැන් අපි උසාවි වලට ගියොත් වැඩිපුර තියෙන ඉඩම් නඩු ඒවා මේවා නෙමෙයි වැඩිපුර තියෙන නඩත්තු නඩු. නඩත්තු නඩු කියන්නේ මොනවද? තමුන් කසාද බඳිනවා. ළමයි හදනවා. ඊට පස්සේ ළමයින්ව නඩත්තු කරන්නේ නැහැ. නඩත්තු කෙවීම නඩත්තුව කියලා කියන්නේ මොකද්ද? එදිනෙදා කන්න බොන්න අඳින්න පළඳින්න යන වියදම් ටික, ඊට පස්සේ අධ්‍යාපනයට යන වියදම් ටික, සෞඛ්‍යයට යන වියදම් ටික. ඔය ටික අයුක්ති සහගත ලෙස පැහැර හරින නිසා ඒ කාන්තාවන්ට සහ ළමයින්ට සිද්ධ වෙලා තියෙනවා නඩත්තු නඩු දාන්න. හැබැයි මෙතනදී හරියට අපරාධ නීතිය ක්‍රියාත්මක කරොත් 308 වෙනි වගන්තිය අනුව ළමයින්ව හිතාමතාම ඕනෑකමින්ම නොසලකා හැරීම කියන්නේ දණ්ඩ නීතියේ සංග්‍රහය අනුව අපරාධ වැරැද්දක්. ඒ කියන්නේ අවුරුදු 2ක් 10ක් අතර සිරන දඬුවම් ලැබිය යුතු වරදක්. හැබැයි මෙතන පොඩි දෙයක් තියෙනවා, ප්‍රායෝගික ප්‍රශ්නයක් තියෙනවා මායා. දැන් අපි හිතමු ක්‍රූරත්වයට ළමයින්ව පත් කරනවා. ළමයින්ව නොසලකා හැරීමත් ඔබ කිව්වා වගේ මානසික හිංසනයක් කියලා අපි අර අපරාධ නීතිය ක්‍රියාත්මක කරන්න ගියාම වෙන්නේ එයා හිරේට යනවා. නමුත් ළමයාට ලැබිය යුතු නඩත්තුව ලැබෙන්නේ ප්‍රශ්නයක් තියෙනවානේ. ඉතින් ඒක නිසා අර ගොඩක් වෙලාවට අපරාධ නඩුවක් දාන්න පුළුවන් වුණත් නඩත්තු නඩුවක් දාලා මේ මුදල ආය කර ගැනීම තමයි සිදු කරන්නේ. නමුත් ඔබ මේ වැඩසටහන බලන් ඉන්න අය කසාද බැඳලා නැති අය ඉන්නවනම් විශේෂයෙන්ම අපේ සමාජයේ මෙහෙම එකක් තියෙනවා. අර කසාද බඳින්නම් වාලේ බඳිනවා. ළමයි හදන්නම් වාලේ මේ හදනවා. හැබැයි ඊට පස්සේ Tamanගේ පුජ්‍යලික අරමුණු තමයි ලොකු කරගන්නේ. ඒ ළමයින්ට සිදුවිය යුතු වගකීම් යුතුකම් පැහැර හරිනවා. ඊටාම හොඳින් ළමයි බලා ගන්න, Tamanගේ ජීවිතයේ ආශාවන් ළමයින් වෙනුවෙන් කැප කරපු දෙමව්පියනුත් ඉන්නවා. ඒ කියන්නේ Tamanගේ වෘත්තීය ජීවිතයේ ඒ වගේ දේවල් එක බැලන්ස් කරන ගමන් අමාරුවෙන් ඊටාම හොඳින් ළමයි බලා ගන්න අය ඉන්නවා. හැබැයි අර වගේ කොටසකුත් ඉන්නවා. Taman එක්ක අනියම් සබඳතාවයක පැටලිලා ගෙදරට යුතුකම් ඉෂ්ට කරන්නේ. එහෙම නැත්නම් බිනිදත් එක්ක යම්කිසි මේ ආරවුලක් හදාගෙන ඒක ළමයින්ගෙන් පලි ගන්නවා. මේ වගේ තත්ත්වයන් නිසා. නමුත් ගෙදරදී ඒ වගේ නොසලකා හැරීමක් පවා ඔබ කිව්ව විදිහට ඒක මානසික හිංසනයක්. විශේෂයෙන්ම දණ්ඩ නීති සංග්‍රහයේ 308 වෙනි වගන්තිය අනුව ළමයින්ව නොසලකා හැරීම කියන්නේ අවුරුදු 2ක් 10ක් අතර සිර දඬුවම් ලබා දිය යුතු වරදක්. නමුත් ප්‍රායෝගිකව ඔබට අවශ්‍ය මේ සිර දඬුවම් ලබා දීම නොවේ වෙන්න පුළුවන්. ඔබට අවශ්‍ය මේ ළමයින් කෙනෙක්ව හිරේ දැම්මා කියලා සමහර වෙලාවට අපිට කාන්තාව වෙලා කියන්නේ හිරේ නෙමෙයි මිස් මට ඕන අපේ ළමයාට කන්න බොන්න අඳින්න දීලා ඉස්කෝලේ යවන්න. එතකොට ඔබට පුළුවන් නීති ආධාර කොමිෂන් සභාවකට ගිහිල්ලා ඒ සම්බන්ධව මොකද මේ නඩු දාන්න නීති ආධාර කොමිෂන් සභාවෙන් නොමිලේ තමයි දාන්නේ. අධිකරණ අමාත්‍යාංශයේ යටතේ පිහිටවලා තියෙනවා. 86ක් දැනට නීති ආධාර කොමිෂන් සභා තියෙනවා. ඒවට ගිහිල්ලා ඔබට නොමිලේම නඩු පවර ගන්න පුළුවන්. ඊළඟට මානසික හිංසනය වෙන තත්ත්වයක් තමයි ගෙදරදී මේ ගෘහස්ත හිංසනයේ පනත යටතේ ගෙදරදී මේ වගේ හිංසන වෙන අයට පුළුවන් ආරක්ෂක ආඥා ලබා ගන්න. ඒ කියන්නේ නැවත ගහන්න බනින්න එපා කියලා නියෝග ලබා ගන්න පුළුවන්. මේ ගෘහස්ත හිංසනය වැළැක්වීමේ පනත කියන්නේ හිරේ දාන නීතියක් නෙමෙයි. මේක විශේෂයෙන් සඳහන් කරලා තියෙනවා ළමයින්ට උද්වේගශීලී බැනවැදීම් සිදු කරනවා නම්, දරුණු අපහාසාත්මක ක්‍රියාකලාපයන් සිදු කරනවා නම් ඒකත් මානසික හිංසනයක්. ඉතින් ඒක නිසා ළමයින්ට නීතිය තිබෙනවා. නමුත් විශේෂයෙන්ම ළමයින් සම්බන්ධව ප්‍රශ්නයක් ආවම ඔබ කොහෙටද යන්න ඕනේ? ඔබට පුළුවන් මේක 1929 කියන ජාතික ළමා ආරක්ෂක අධිකාරියට වාර්තා කරන්න. ඊළඟට පොලිස් ළමා හා කාන්තා මූලස්ථානයේ තියෙනවා. සෑම පොලිසියකම ළමා හා කාන්තා ඒකක තියෙනවා. ඊටත් පස්සේ ඔබට නීති ආධාර කොමිෂන් සභාවෙන් සහාය ලබා ගන්න පුළුවන්. මේ විදිහට ආයතන ගණනාවක් තියෙනවා. විශේෂයෙන් ප්‍රාදේශීය ලේකම් කාර්යාලයෙත් ඉන්නවා මේ ළමයින් සම්බන්ධව කටයුතු කරන නිලධාරීන්. ඒක නිසා ඒ අය හම්බ වෙන්න ඔබට ප්‍රශ්නයක් ආවම තනි වුණා, අනේ මට කවුරුත් උදව් කරන්න විදිහක් නැහැ කියලා හිතන්න එපා. ඒ රාජ්‍ය නිලධාරීන්ගේ සේවය ඔබට ලබා ගැනීමේ හැකියාව තියෙනවා.
හොඳයි. දැන් මේ දවස්වල තියෙන ලොකුම ප්‍රශ්නේ මේ සයිබර් අවකාශයේ මතුවෙන ගැටලු. ඇත්තටම මේ සයිබර් අවකාශයේ තියෙන ප්‍රශ්න සහ අදහස් දැක්වීම්, යෝජනා, චෝදනා මේ ලොකු දේවල් ඇත්තටම මේ වැඩිහිටි මිනිස්සුන්ටත් සමහර වෙලාවට දරා ගන්න අමාරුයි. මමත් පෞද්ගලිකව සමහර මුල් අවස්ථාවලදී කල්පනා කරලා තියෙනවා අපිට මෙච්චර අමාරු නම් දරු පැටියෙක් කොහොම දරා ගන්නද ඒ වගේ. ඉතින් නිතිචතුමිය මේ සයිබර් හිංසනය කියන දේ සමහර වෙලාවට තමන් නොදැනුවත්වම මේකට ලක් වෙනවා. අර ඔබතුමිය කලින් මතක් කරා වගේ ඒ වගේම ගොදුරු බවටත් පත් වෙනවා. මේක අපිට පොඩ්ඩක් පැහැදිලි කරලා දෙන්න. ඔව් මොකද හැම දරුවෙක් අතේම දැන් මොබයිල් එක තියෙන නිසා විශේෂයෙන්ම මේ ස්මාර්ට්ෆෝන් එක තියෙන විශේෂයෙන්ම එහෙම ප්‍රශ්නයක් තියෙනවා. දැන් සයිබර් හිංසනය ගත්තාම එතන තාක්ෂණයේ වැරද්ද නෙමෙයි. අපේ මිනිස්සු මේක පාවිච්චි කරන එකේ වැරද්ද. දැන් අපි ගෙන්නුවා ඔමාය මේ ළඟදී අවුරුදු 21ක තරුණෙක්. මොකද අවුරුදු 9ක ගැහණු ළමෙක් අර පොඩ්ඩක් බඩ පේන්න මේ ඇඳුමක් ඇඳගෙන එයා සින්දුවක් කියනවා. ඉතින් එකට බානිනවා කියන්නේ ඊටාම අසභ්‍ය විදිහට බැනලා තිබා. ඉතින් ඒ විදිහට ඊටාම අසභ්‍ය විදිහට මේ ළමයට බැනීම සම්බන්ධයෙන් අපි ගෙන්නෙව්වා තරුණයෙක්. කියන්නේ එයාගේ ඩෙන්ටිටි එක අපි හොයාගෙන අනන්‍යතාවය හොයාගෙන අපි ගෙන්නුවා. අපි ඇහුවා ඇයි ඔයා මේක කරේ? එයා කියනවා මම එච්චර හිතුවේ නෑ මම විහිළුවට කරේ. එතකොට අපේ අධ්‍යාපන ක්‍රමයේ ප්‍රශ්නයක් තියෙනවනේ. ඒ කියන්නේ අපි කොච්චර මේ ජ්‍යාමිතිය, සමීකරණ, භූගෝලය හැම ඒ කියන්නේ ලොකු දේවල් අපි ඉගෙන ගන්නවා. හැබැයි ඒ විතරක් නෙවෙයි මේ විශ්වවිද්‍යාල අධ්‍යාපනය ලබන දරුවන් පවා. අපි තාමත්ම දැන් සමීපව නිරීක්ෂණය කරනකොට පේනවා විශ්වවිද්‍යාලයේ ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ කොළඹ විශ්වවිද්‍යාලයේ මේ ආදි වශයෙන් ලංකාවේ හැම විශ්වවිද්‍යාලයකම නම් සහිතයි. මම දන්නේ ඒවා ව්‍යාජකිනුම්ද එහෙම නැත්නම් ඇත්තකිනුම්ද කියලා. හැබැයි ඔවුන් පළ කරන අදහස් ඉතාම මේ ලඝු ආකල්පවල අදහස්. ඒ කියන්නේ විශ්වීය අදහස් නෙවෙයි. ඒක කොහොමද වෙන්නේ? ඒක අධ්‍යාපනයේ ප්‍රශ්නයක්. ඒක දැන් මම කියන්නේ අධ්‍යාපනයේ මූලික හරයන් උගන්වලා නැහැනේ. ඒ කියන්නේ අනිත් කෙනාට ගරු කිරීම. ඒ කියන්නේ tamunට විහිළුවක් හෝ කරන්න අයිතියක් නැහැ අනිත් කෙනාට හිංසනයක් වෙන විදිහට. දැන් ඕකම තව අපිට ආවා අවුරුදු 15 විතර මේ පැත්තෙන් අපේ ජාතික ළමා ආරක්ෂක අධිකාරියට ඇවිල්ලා ඉන්නවා ගැහැණු ළමයින් සහ ඒගොල්ලන්ගේ අම්මලා. මේ පැත්තෙන් පිරිමි ළමයි සහ පිරිමි ළමයින්ගේ අම්මලා. හේතුව මේ එකම වයසේ පිරිමි ළමයි අවුරුදු 15 පිරිමි ළමයි AI ඇප් එකකින් මේ ළමයින්ගේ සාමාන්‍ය පින්තූර අරන් නිරුවත් කරලා මේ වශයෙන් කරලා ලිංගික මේ වශයෙන් විහිළු කරගෙන ඉතින් ඒ ළමයින්ගෙන් ඇහුවාමත් ඇයි ඕගොල්ලන් මේක කරේ? මේ විහිළුවට කරේ. එච්චර හිතුවේ නෑ. ඔව් එච්චර හිතුවේ නෑ. මේ අපි විහිළුවට කරේ. එතකොට අපි කොච්චර ලොකු දේවල් අපේ අධ්‍යාපනයේ ඉගෙන ගත්තත් අර මූලික දේ ඉගෙනගෙන නෑනේ. අපිට හිංසනයක් කරන්න විදියට අනිත් කෙනාට විහිළු කරන්න බෑ. අනිත් කෙනාගේ ගරුත්වය අපි රකින්න ඕන. අනිත් කෙනාගේ විශ්වාසය අපි රකින්න ඕනේ. අර ගැහැණු ළමයින්ගේ අම්මලා කියනවා අපිට මේක දරා ගන්න බෑ මිස්. මේ මික්ස් බූල් එකක් ප්‍රධාන පෙළේ. ඉතින් මේගොල්ලෝ අපේ මේ ගෙදර ඇවිල්ලා කාලා බීලා තියෙන ළමයි. ඉතින් ඇයි මෙහෙම කරේ කියලා අපේ ගෑනු ළමයින්ගේ ෆොටෝස් අරගෙන ඊට පස්සේ ඒවා ටෙලිග්‍රෑම් මාධ්‍යවල දාලා. ඉතින් මම කියන්නේ හැමෝම හිතා ගන්නට ඕන අර මම මුලිනුත් මතක් කරා වගේ අවුරුදු 12ට වඩා වැඩි ළමයින්ට රටේ නීතිය බලපවත්වනවා. ඒ අය අපරාධ සැකකරුවෝ වෙන්න පුළුවන්. දැන් මේ ළඟදී මට අනුරාධපුරයේ CI මහත්මියක් කතා කරා කිව්වා ගෑනු ළමයේගේ පින්තූර නිරුවත් පින්තූර අරගෙන පෙම්වතානේ දැන් මේ සමහරට පෙම්වතා දුෂ්ටයා වෙනවා. ටික කාලෙකින් පෙම්වතා දුෂ්ටයා වෙනවා කියන්නේ එයාට ඕන් නැති කාලෙක ගෑනු ළමයා තීරණය කරොත් මේ සම්බන්ධතාවය නතර කරනවා කියලා මෙන්න මෙයා එනවා මේ ෆොටෝ එළියට දානවා. දැන් ඉස්සර පිහි අරගෙන ආපු එක දැන් එනවා ෆොටෝ ඉතින් මේක අපේ මිනිස්සුන්ගේ චින්තනය පිළිබඳ ප්‍රශ්නයක්. ඉස්සර අර ගෑනු ළමයින්ට ගැහැණු අයට විරුද්ධව මඩපත්තරය කියලා එකක් යූස් කරානේ. ඒ අයව අපහසුතාවයට පත් කරන්න, ඒ අයගේ කකුලෙන් අදින්න. දැන් ඒ මඩපත්තරේම මේ ඩිජිටල් අවකාශයට ගෙනල්ලා. ඒතර අපි සාමාන්‍යයෙන් බැලුවාම නිකන් අපි ඉස්සරට වඩා ස්මාර්ට් අය වගේ පේනවා. මොකද අපි ස්මාර්ට් ෆෝන් පාවිච්චි කරනවා, ස්මාර්ට් ලැප්ටොප්ස් පාවිච්චි කරනවා. අපි ඉස්සරට වඩා හොඳට අඳිනවා, බ්‍රෑන්ඩඩ් අඳිනවා. ගෙවල් ටයිල් කරලා තියෙනවා. මේ තමන්ගේ පදිංචිය සමහර වෙලාවට පිටරටවල් වල හිතන්නත් බෑ. ඊටාමත්ම දියුණු. ඒ කියන්නේ කාන්තාවන්ට සහ දරුවන්ට සැලකීම අතින් දියුණු තත්ත්වයටපත් වෙච්ච සංවර්ධිත රටවල් වල ඉඳලා අපි වගේ තුන්වෙනි ලෝකේ ඊටාම දුප්පත් අමාරුවෙන් නැගිටින ගෑනු දරුවන්ට සහ මේ ගෑනුන්ට ගහනවා. සමාජ මාධ්‍යෝසේ. ඉතින් ඒක තමයි අර එහෙ ගහන්න කියන්න ඕන වැඩේ කොහොමද? ඒ ගිහේ ගහුවොත් වහාම නීතිය ක්‍රියාත්මක වෙනවනේ. දැන් මෙහි එහෙම යම්කිසි ප්‍රමාදයක් තියෙනවා සහ ඒවා අපේ කල්චර් එක විසින් සමහර
තැන්වලදී අනුමත කරනවා. එහෙම තමයි ගෑණියක් මෙහෙම ඇන්දොත් කමක් නෑ මෙහෙම කිව්වට එයත් දැනගන්න ඕනේ මෙහෙම කරනවාට. ඉතින් අර චූටි මට පුදුම අර අපිට හිතා ගන්න බෑ අවුරුදු 9 ගෑනු ළමයින්ට පවා මේ විදිහට අසභ්‍ය ලිංගික වශයෙන් අපහසුතාවයට පත් වෙන මේ වගේ ප්‍රසිද්ධ මාධ්‍යක කියන්න බැරි තරම්. ඉතාලම නිතිචිතුමිය මේ එවැනි අර හදන මේ වමනද මේ පේජස් පොඩි දරුවන්ට අවුරුදු නම් කිරි දරුවන්ට මම දන්නේ මෙහෙම සංස්කෘතියක් තියෙන රටක් තියෙනවද කියලා. කිරි දරුවන්ට සංස්කෘතිය ගැන නම් කතා කරන අවුරුදු 2500ක සංස්කෘතියක් තියෙනවා කියලා. ඒ වුණත් කිරි දරුවන්ට හදන මේ ලිංගිකත්වය සම්බන්ධ පේජස් අවුරුදු 9 12 18 මහා පුදුමාකාර ඛේද වාචකයක්. මේව නවත්තන්න පුළුවන් ඇත්තටම අධ්‍යාපන ක්‍රමයකටම වෙන්න ඇති. නවත්තන්න තමයි මූලික. නමුත් ඔමයි අපි මේ දවස්වල නීතියත් ක්‍රියාත්මක කරනවා. විශේෂයෙන්ම දැන් සයිබර් ටිප්ස් කියලා එකක් තියෙනවා මේ අපේ ළමා හා කාන්තා කාර්යාංශ ඊළඟට IWF කියලා යෙදවුමක් තියෙනවා. මේ වගේ නිර්වත් පින්තූර වීඩියෝස් එනවා නම් අපි මේ අනන්‍යතාවයන් හොයලා ගිහිල්ලා සිරදඬුවම් ලබා දුන්න අවස්ථා තියෙනවා. තියෙනවා. ඇත්තටම තියෙනවා. මොකද මේ ළඟදී හෝමාගම ප්‍රදේශයේ ඒ වගේ බෝයිෆ්‍රෙන්ඩ් කෙනෙක් කියාගත්ත කෙනෙක් ඒ නිර්වත් පින්තූර ෂෙයා කරලා එයාව අත්අඩංගුවට අරගෙන අපි ඒ අදාළ නීතිමය ක්‍රියාමාර්ග ගත්තා. ඉතින් ඒවා අර ප්‍රසිද්ධ වීම කියන එක අඩු මට්ටමක තියෙනවා. නමුත් මට මතකයි ඒවා ප්‍රසිද්ධ විය යුතුත් නෑ අදාළ දඬුවම ලැබෙනවා. දඬුවම ලැබෙන මාර්ගයේ යනවා. ඒ කියන්නේ සැකකරුවෙක් විතර අත්අඩංගුවට අරන් තියෙනවා. ඊට පස්සේ මම අර කී හිටපු කතාව මේ ළඟදී අනුරාධපුරයේ CI මහත්මියක් ළමා හා කාන්තා කාර්යාංශේ මට කතා කරලා කිව්වා මේ මැඩම් මෙහෙමයි දැන් එක ළමෙක් තමයි මේක අරගෙන තියෙන්නේ. ඒ කියන්නේ එයාත් බෝයිෆ්‍රෙන්ඩ් නමුත් මුළු පන්තියක්ම දැන් මේක ෂෙයා කළා. දැන් පුළුවන් ද හැමෝම අත්අඩංගුවට ගන්න පුළුවන් කියලා මං කිව්වා. මොකද දණ්ඩ නීති සංග්‍රහයේ 286 වගන්තිය තියෙනවා. අවුරුදු 18ට වඩා අඩු ළමයින්ගේ නිර්වත් පින්තූර වීඩියෝස් ළඟ තබා ගැනීම ෂෙයා කිරීම ඒවා අවුරුදු 2-10ත් අතර සිරදඬුවම් ලැබිය යුතු වරද. එතකොට කාන්තාවකට උනත් ගැහැණු ළමයෙකුට උනත් මේ දේවල් කරනවා නම් අනිත් එක දණ්ඩ නීති සංග්‍රහයේ තියෙනවා 345 වෙනි වගන්තිය ලිංගික අතවර. ගොඩක් අය හිතනවා මේ අර අත්තගෑම ඒ වගේ දේවල් විතරයි ලිංගික අතවර කියලා. හැබැයි මේ අසභ්‍ය වීඩියෝ වගේ දේවල් බෙදා හැරීම පෞද්ගලිකව තබාගත යුතු දේවල් මේ යම් කිසි ආකාරයකට නිර්වත් ආකාරයේ දේවල් ෂෙයා කිරීම මේවා අපරාධ විදිහට හඳුනා ගන්නවා. හැබැයි ලිංගිකමය නොවන දේවල් තියෙනවානේ සයිබර් බුලින් කරනවානේ සමහරු. ඒ කියන්නේ ලිංගිකමය නොවන දේවල් අපි හිතමු මෙහෙම අපි යාළු වෙලා හිටියා කාත් එක්ක හරි අපි කසාදයක් බඳින්න යනකොට අර අනිත් ඒ දෙන්න එකට ගත්ත ෆොටෝස් පබ්ලිෂ් කරනවා. ඒ වගේ දේවල් වලට අපිට දැනට ඔන්ලයින් සේෆ්ටි පනත අර පුරවැසි අයිතිවාසිකම් කඩ කරන යම් යම් වගන්ති තියෙන බව ඇත්ත. නමුත් එහි තියෙන 19 20 21 වගන්ති ළමයින් සහ කාන්තාවන් සයිබර් හිංසනවලට ලක්වීම සම්බන්ධයෙන් යම් කිසි ප්‍රතිකර්ම යොදනවා. ඒක නිසා මම හිතනවා මේ අවස්ථාවේදී ඕක සම්පූර්ණයෙන්ම ඔය පනත අවලංගු කරන්නේ නැතුව ඒ අර පුරවැසි අයිතිවාසිකම් වලට බාධා කරන ඒ වගන්ති ඉවත් කරලා මේ ඔන්ලයින් සේෆ්ටි පනත එහෙම නැත්නම් මාර්ගගත ක්‍රමවල සුරක්ෂිතතාවය පිළිබඳ පනත තවදුරටත් මේ සංශෝධනයකට ලක් කරලා මේ තියෙන සයිබර් හිංසන වළක්වාලීමට උදව්වක් වෙන පනතක් විදියට මේක වැඩි දියුණු කර යුතුයි කියන තමයි මම අපි හිතන්නේ. දැන් අපි අර සියදිවි හානි කර ගැනීම කියන මාතෘකාවට ආව හින්දා නිතිච්චතුමිය දරුවන් අතර දැන් මේක අපි කතා කළ යුතු දෙයක් නොවේ. හැබැයි දැන් අදත් පාසල් නිවාඩු. ඒ නිසා අපි මේක පරිස්සමින් කතා කරන්න වෙනවා. කොහොමද දරුවෝ ගැන දෙමව්පියන් හැගහගෙන ඉන්නේ සහ අනාගතයට මේ අහිමි වෙන්නේ රටට අහිමි වෙන්නේ වටිනා සම්පත් මේ හෙට ජනාධිපති වෙන්න ඉන්න කෙනෙක්ද නැත්නම් මේ රටේ එහෙම නැත්නම් මේ පිට රටක අපේ රට නම තියන්න හිටපු කෙනෙක්ද අපි දන්නේ නැහැ. හැබැයි පුංචි ප්‍රශ්නයක් නිසා ජීවිතේන් සමුගන්න. දැන් පාසල් වල පවා සමහර වෙලාවට මනස දියුණු කිරීමේ ප්‍රවර්ධන වැඩසටහනේ සම්බන්ධ ගුරුවරයන් ඔය ආදි වශයෙන් තියෙනවා. නමුත් එක තැනකින් අනිවාර්යයෙන්ම මේ ලිස්සලා යනවනේ මිස් වෙනවනේ. මොන වගේ පණිවිඩයක්ද දෙමව්පියන්ට මේ වෙලාවේ ජාතික ළමාරක්ෂක අධිකාරිය විදියට සහ නීතිඥවරියක් විදියට ලබා දෙන්න පුළුවන්. දැන් නීතිය පිළිබඳව දැන් ඔබ නීති බලාත්මක කිරීමේ අධ්‍යක්ෂතුමිය විදියට මම මේ ආයි පුන අහන්නේ. මේවට හරියට කාලේ වියදම් වෙනවා. මේවා අරගෙන දරුවෝ අරගෙන මේවට යනවා කියන්නේ සාක්ෂි හොයනවා කියන්නේ වෙනම කතන්දරයක්. ඉතින් හැබැයි මේවට අධෛර්යමත් වෙලා බෑ. මෙන්න මේ ගැනත් අපි පොඩ්ඩක් ටිකක් ගැඹුරින් අවධාරණය කරන්න ඕනේ කියලා මම විශ්වාස කරනවා. ඔව් ඒක ඒ ප්‍රශ්නේ මාත් පිළිගන්නවා. දැන්
නීති බලාත්මක කරනකොට මට වැටහෙනවා මේක හිතන තරම් ලේසි නෑ. අර ඔබ කිව්වා වගේ ළමයාව ගේනවා, ළමයාගෙන් ප්‍රකාශ සටහන් කරනවා, ඊට පස්සේ ළමයාව අධිකරණ වෛද්‍යවරයාට දානවා, ඊට පස්සේ සමහර විට මනෝ වෛද්‍යවරයෙකුට දානවා, සමහරට ළමයාගේ යහපත සඳහා සමාජ රෝග පරීක්ෂාවකට දානවා. ඉතින් මේවා අපි ළමයින්ගේ යහපතට කියලා කරාට සමහර විට වින්දිතයන් මේවා සලකන්නේ මේ වෙච්ච දෙයට අමතරව වෙන තව පීඩාවක් විදියට මේවට එන්න ඕන, කාලය දෙන්න ඕන. නමුත් දැන් තියෙනවා වින්දිතයන් සුරක්ෂිත කිරීමේ අධිකාරියක්. එය 2015 දී පනතකින් ඇති කරලා දැන් වෙනකොට ඒක 2023 සංශෝධනය කරලා. ඉතින් එහිත් තියෙනවා හොට්ලයින් එකක් 1985 කියලා. ඔබට යම් බලපෑමක් කරනවා නම් මේ ළමා අපයෝජන නඩුවක් දැම්මයි කියලා එතනට පැමිණිලි කරන්නත් පුළුවන්. ජාතික ළමා ආරක්ෂක අධිකාරියට පැමිණිලි කරත් අපි ඒ ආයතනත් එක්ක සම්බන්ධ වෙලා ඒ අවශ්‍ය කටයුතු කරනවා. දැන් ඇත්තටම ඉස්සර වගේ නෙමෙයි උමාය, නීතිය සැරයි. නීතිය ක්‍රියාත්මක වීමේදී අඩුපාඩු තියෙනවා. අපිට ඒවත් ඉස්සරහදී මීට වඩා හොඳට හදා ගන්න පුළුවන් වෙයි කියලා මම විශ්වාස කරනවා. මොකද දැන් සමහරු ඉන්නවා ඔය පැමිණිල්ල දැම්ම වගේ නෙමෙයි, පරිස්සම් වෙන්න වෙයි, ඔය විදියට බලපෑම් කරනවා, තර්ජනය කරනවා. දැන් එහෙම කරොත් ඇත්තටම වෙනමම නඩුවක් ඒකට දාන්න පුළුවන්. ඒ අයව අප නැති වැරද්දක් බවට පත් වෙනවා. ඒක නිසා ඉස්සර වගේ බලපෑම් කරන්න යන්න එපා. ඔබ වින්දිතයන්ට සාක්ෂිකරුවන්ට මේක වින්දිතයන් සහ සාක්ෂිකරුවන් සුරක්ෂිත කිරීමේ පනත අනුව දැඩි වරදක් විදියට හඳුනා ගන්නවා. ඒත් එකම දැන් සියදිවි හානි කර ගැනීම තත්වයට පත් වෙන්නේ සමහර විට දෙමව්පියන්ට අවබෝධයක් නැත්නම් මේ ළමයා යථා තත්වයට පත් කරගත යුතු ආකාරය ගැන ඔබ වහාම ඒ සම්බන්ධව ඉන්න වෘත්තිකයන්ගේ පිහිට පතන්නට ඕන. විශේෂයෙන් දැන් 1926 කියලා ඒ සියදිවි හානි කර ගැනීම හිතන අයටම කතා කරන්න ලයින් එකක් තියෙනවා මේ සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශයෙන් 1926. ඒ වගේම ජාතික ළමා ආරක්ෂක අධිකාරියේ දිස්ත්‍රික් මනෝ සමාජීය නිලධාරීන්, ළමා ආරක්ෂක නිලධාරීන් ඉන්නවා ප්‍රාදේශීය වශයෙන්. ඒ අයට යොමු කරන ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට ගිහිල්ලා එහෙමත් නැත්නම් 1929ට කතා කරලා ඔබේ අවශ්‍යතාවය කියන්න පුළුවන්. ඒත් එක්කම මිතුරු පියසවල් තියෙනවා. දැන් රෝහල් ආශ්‍රිතව ප්‍රචණ්ඩත්වයට ලක් වෙලා ඔබ යම්කිසි මානසික පසුබෑමකට ලක් වෙලා නම් එතනට ඔබට ගිහිල්ලා කතා කරන්න පුළුවන්. ඉතින් හැම වෙලෙම හිතන්න එපා අපේ රටේ ප්‍රශ්නයක් තියෙනවා. අර ශාරීරික ලෙඩවලට ඊටාම මේ ලැජ්ජාවක් නැතුව බෙහෙත් ගන්න ගියාට මොකද මානසිකව ව්‍යාධියටපත් වුනහම හරි අකමැති යන්න. ඒ නමුත් ඒකත් කළ යුතුයි. මොකද ඇඟක් තියෙනවා නම් ඇඟට ලෙඩ හැදෙනවා නම් හිතක් තියෙනවා නම් හිතටත් ලෙඩ හැදෙන්න පුළුවන්. ඒක සාමාන්‍ය දෙයක්. අපි ඒවාට ප්‍රතිකාර ගත්තේ නැත්නම් මේවා උඩු දුවලා අපි සියදිවි හානි කර ගැනීම තත්වයට දික්කසාද නඩුවලට එහෙමත් නැත්නම් සමහර වෙලාවට ඊටාම ආරවුල්කාරී තත්වයකට යන්න පුළුවන්. ඉතින් විශේෂයෙන්ම දෙමව්පියන් විදිහට මට මේ වෙලාවේ දෙයක් කියන්න තියෙනවා. ඔබ ළමයාත් එක්ක කතා කරන්න වෙලාවක් අනිවාර්යෙන් දවස ඇතුලේ විනාඩි 10ක් ළමයා වෙනුවෙන් කතා කරන්න වෙලාවක් සාදාගත යුතුයි. කොයිතරම් ඔබ මේ හරිම බිසි වෘත්තිකයෙක් වෙන්න පුළුවන්, ඔබට ගෙදර වැඩ තියෙන්න පුළුවන්. හැබැයි අර යන එන ගමන් නෙමෙයි, ළමයාටම යම්කිසි කාලයක් දීලා ළමයාගෙන් අහන්න ඕනේ අද දවසේ මොනවද පුතේ උනේ, මොනවා හරි විශේෂ දෙයක් වුණාද, විශේෂ කෙනෙක් ඔබට හම්බ වුණාද. මොකද මේවා දැන් බලහත්කාරයෙන් අර ඉස්සර වගේ ගිහිල්ලා මේ ළමයි උස්සන් ගිහිල්ලා බලහත්කාරයෙන් සිදුවන අපයෝජන ඉතාම අඩුයි. කාලයක් තිස්සේ මේ අපයෝජකයා ළමයි සමග සම්බන්ධතාවයක් හදාගෙන ඒ ළමයා අවශ්‍ය දේවල් ලබා දීලා, කන්න බොන්න අරන් දීලා, සමහරට ෆෝන් අරන් දීලා, ඇඳුම් අරන් දීලා මේ වගේ දේවල් වලින් ළමයාගේ හිත දිනාගෙන දෙනවා. ඉතින් ඔබට පුළුවන් නම් අම්මා තාත්තා විදිහට අර ළමයාත් එක්ක කතා බහක් ගොඩනගා ගන්න. අද දවසේ මොකද්ද උනේ, විශේෂ කෙනෙක් මුණ ගැහුණාද, මොන හරි වෙනදට වඩා සිද්ධියක් වුණාද කියලා ළමයි මේවා කියනවා නම් ඔබට පුළුවන් ඒ සම්බන්ධයෙන් ප්‍රතිකර්ම යොදන්න. ඒ වගේම තමයි අර ළමයාව බල ගන්නන්නට ඕන. අපේ සංස්කෘතිය විසින් සමහර විට කියනවා ළමයින් සමග ලිංගික කාරණා නම් කතා කරන්න එපා කියලා. ඔව් ඒක ඊළඟ ප්‍රශ්නේ නේද? ඔව් ඉතින් ඒක තමයි. ඒක අපි නිතරම කතා කරලා තියෙනවා. කොච්චර කතා කරත් මන් දන්නේ වැඩිවියටපත් වෙච්ච දරුවොත් එක්ක වුණත් මේ කාරණා. දරුවම හොයාගන්නකම් නේ අපේ කාලෙත් එහෙමයි, ඊට කලින් කාලෙත් එහෙමයි. දැන් කොහොමද ඔක වෙනස් කරන්න ඕනේ කියලා ඔබ විශ්වාස කරන්නේ? ඔව් ඒක ඉතින් ඇත්තරම මේ පාසල් අධ්‍යාපනයේට මේක යොදන්න කියලා කිව්වත් ඒකත් එච්චරම සාර්ථක වෙලා නැහැ. අපි ජාතික ළමා ආරක්ෂක අධිකාරිය විදිහට අපි දැනට ශිෂ්‍ය තානාපති වැඩසටහනක් සහ විශ්වවිද්‍යාල තානාපති වැඩසටහනක් අපේ මාධ්‍ය සහ සැලසුම් අංශයෙන් අපි
යොදලා තියෙනවා ඔබටත් පුළුවන් සෑම පාසලකටම පුළුවන් අපේ ජාතික ළමා ආරක්ෂක අධිකාරියට කතා කරලා මේ ශිෂ්‍ය දානාපති වැඩසටහනත් එක්ක සම්බන්ධ වෙන්න. ඒ කියන්නේ එයා ළමා අපයෝජනයේ වැළැක්වීම සඳහා එම්බැසඩර්වරයෙක් බවට පත් වෙනවා. එයා සහ ඒ කියන්නේ විශේෂයෙන් ඉස්කෝලේ ඉන්න ශිෂ්‍ය නායක නායිකාවන් අපි ගිහිල්ලා පුහුණු කරනවා. ඔබේ පාසල තුල සහ සමාජයේ කොහොමද මේ ළමා අපයෝජන වලින් තොර වටපිටාවක් සාදාගන්නේ කියන එක. ඊට පස්සේ විශ්වවිද්‍යාල සිසුන්ටත් මේ දැනුම ලබා දීලා උන් ස්වේච්ඡා කණ්ඩායමක් විදිහට අපි යොදව ගන්නවා මුළු රටේම මේ ළමා ආරක්ෂාව පිළිබඳව මේ දැනුම මිනිසුන්ගේ වැඩි දියුණු කරන්න. ඊට අමතරව දැන් තියෙන ප්‍රශ්නයක් තමයි අර කිව්වා වගේ ළමයි වැඩිවියට පත් වෙනකම්ම ඉන්න අවශ්‍ය නැහැ මේ දේවල් කතා කරන්න. මොකද මගේ ළඟට ආවා අවුරුදු 12ක ගෑනු ළමයෙක් එයාගේ අම්මත් එක්ක අම්මා අර වැඩිවියට පත් වෙනකොට තමයි කිව්වේ ඔයාගේ ඇඟට අත තියන්න දෙන්න එපා පිරිමි ළමයින්ට ඈතින් ඉන්න ඕනේ. එතකොට මේ ළමයා කිව්වා ඉතින් මට ඕන තරම් අර අල්ලපු ගෙදර අයියා මගේ ඇඟ අත ගාලා තියෙනවා ඩොක්ටර් සෙල්ලම් කරමු කියලා අරන් ගිහිල්ලා. එහෙම කියලා. එතකොට දැන් බලන්න 12 වෙනකනුත් ඉන්න බෑනේ මේ දෙයට. අවුරුදු 4-5ක් වෙනකොට බහ තෝරනකොටම අම්මලා තාත්තලා කියලා දෙන්න ඕනේ පුතේ දුවේ ඔයාගේ ප්‍රයිවට් පාර්ට්ස් තියෙනවා ශරීරයේ. ඒ කියන්නේ පුජ්‍යලික ප්‍රදේශ තියෙනවා. අපි මේ ඇඳුම් අඳින්නේ ලස්සනටම නෙමෙයි. ඒ පෞද්ගලික ප්‍රදේශ වසා ගන්නත් එක්ක. එතකොට ඒ පුජ්‍යලික ප්‍රදේශ වලට කවුරු හරි අනවශ්‍ය විදියට අතපත ගන්නවොත් අම්මා තාත්තා නොවන කෙනෙක් ඒක ළමා අපයෝජනයක් විය හැකි. වහාම බෑ කියන්න එතනින් ඉවත් වෙන්න මේක වැඩි හිටියෙකුට දැනුම් දෙන්න. ඔන්න ඔය පොඩි දැනුම දීලා තියෙන්න ඕනේ. මේ නරක ස්පර්ශය සහ හොඳ ස්පර්ශය. ඒ කියන්නේ හොඳ ස්පර්ශයක තුල පවා සමහර විට අර අපි මේ ඇඳුමෙන් වසාගෙන ඉන්න ප්‍රයිවට් ප්ලේසස් වලට අත තියන්න එනවනම් ඒක නරක ස්පර්ශයක් විය හැකියි කියන ඒ දැනුමින් මොකද අපිට කොච්චර ළමයින්ට මේ ආදරේ වුණත් අපිට පැය 24ම ළමයි පිටපස්සෙන් යන්න බෑ. ළමයින්ව ශක්තිමත් කරලා තියෙන්න ඕනේ මේ වගේ දේවල් සමාජයේ තියෙනවා කියන එක. විශේෂයෙන්ම අර මං කිව්වා වගේ අවුරුදු 12ට වඩා වැඩි ළමයින්ටත් රටේ නීතිය ක්‍රියාත්මකයි. එක ළමයෙක් තවත් ළමයෙකුට අපයෝජනයක් කරොත් අර මං කිව්වා වගේ සයිබර් අවකාශය තුල හිංසනය කරොත් මොකද ඒවත් එනවා දැන් ඔමාය. සමහරට අවුරුදු 15 පිරිමි ළමයි මේ අවුරුදු 9 ගෑනු ළමයින්ව අපයෝජනයට ලක් කළා. දැන් සමහරට පාසල් වලත් මේවා එනවා. මේ මොකද වැඩිමහල් ළමයි තමයි මේ තවත් බාල වයස්කාර ළමයෙක් තමයි තවත් ළමයෙකුටම මේ දේවල් කරලා තින්නේ. ඒවටත් 12ත් 18ත් අතර ළමයින්ටත් රටේ නීතිය ක්‍රියාත්මක වෙනවා. විශේෂයෙන්ම මම එක දෙයක් කියන්න කැමතියි. මේ අමුතු පාසල් වල කීර්ති නාමය රැක ගන්න ඕනයි කියලා ළමයින්ට සිදුවන හිංසන එලිදරව් කරන්න. හංග ගන්නවා පුළුවන් තරම්. මේක ඇත්තටම අර තනමල්විල කේස් එකේදී ඒ විනයබාර ගුරුවරයාට සහ ඒතන නියෝජ්‍ය විදුහල්පතිවරයාට නඩුවක් පවා පැවරුණා. මොකද මේ ළමයාට බලපෑම් කළා තිබ්බා මේවා ඉස්කෝලේ කීර්ති නාමයට හොඳ නැහැ කියන්න එපා කියලා. ඊළඟට දැන් ගුරුවරයෙක් අපි හිතමු අපයෝජනයක් කරා ලිංගික අපයෝජනයක් හරි ශාරීරික අපයෝජනයක් හරි කරත් අර ඉස්කෝලේ හැමෝම හිටගන්නේ අර ගුරුවරයා ආරක්ෂා කරන සමහර විට ජාතික ළමා ආරක්ෂක අධිකාරිය විතර අපිට ප්‍රායෝගික අත්දැකීම් තියෙනවා. මේ හොඳටම අපිට ප්‍රධාන පෙළේ පාසල් වල පවා අපි සමහර විට නීතිය ක්‍රියාත්මක කරනවා. අපි ඒවා මේ මාධ්‍යයට දෙන්නේ නැහැ. නමුත් අපිට පැමිණිලි එනවා. එතකොට මේ අය විශාල බලපෑම් කරනවා, උද්ඝෝෂණ කරනවා, මේවා අත්අඩංගුවට ගන්න එපයි කියලා. එතකොට ඒත් අපි නීතිය ක්‍රියාත්මක කරනවා. නමුත් ඊට පස්සේ ළමයාට ඉස්කෝලෙන් ඔයා ඉස්කෝලේට විරුද්ධව දැම්ම නේද පැමිණිල්ල. ඉස්කෝලේට විරුද්ධව නෙමෙයි මේ පැමිණිල්ල දාලා තියෙන්නේ. ඒ ඉස්කෝලේ ඉන්න ළමා අපයෝජනය කරන ගුරුවරයෙකුට විරුද්ධව. අන්න ඒ ඇසින් බලලා අපි ප්‍රශංසා කරන්න ඕනේ ඒ ළමයාට. ඔයා මේ ඉදිරිපත් වුණත් නැත්තම් ඔයා ඉදිරිපත් වුණ නැත්තම් තවත් ළමයි අපයෝජනයට ලක් වෙයි කියලා. අපි මේ ඉදිරිපත් වෙන වින්දිතයාට ප්‍රශංසා කරන්නට ඕනේ, ගරු කරන්නට ඕනේ. එහෙම නැතුව ඒ ළමයා ඔයා ඉස්කෝලේට විරුද්ධව දාලා ඔයා ඉස්කෝලේ නම විනාශ කරා නේද කියලා කිව්වහම ඒ ළමයා තවත් ඒ මානසික හිංසනයට ලක් වෙනවා. ඒක නිසා අපි මේ දේවල් වෙනස් කරගත යුතුයි සමාජයක් විදිහට ඉස්සරහට යනවා. අපිට තවත් විනාඩි 3-4ක කාලයක් ඉතුරුලා තියෙනවා. 11:52 වෙලාව දහවල් ප්‍රධාන ප්‍රතිඵලනත් ඕනේ. හැබැයි අපිට නොකියවුණු දෙයක් තියෙනවා නම් ජාතික ළමා ආරක්ෂක අධිකාරිය පැත්තෙන් හරි කමක් නැහැ. ජනතාව දැනුවත් කිරීම හරි පැත්තෙන් කමක් නැහැ. මේ දවස්වල තියෙන වැඩිපුරම ප්‍රවණතාව සම්බන්ධයෙන් හරි කමක් නැහැ. මම හිතන්නේ අවසන් විනාඩි 2 අපි එකට යමු කියලා. වැඩිපුරම තියෙන ප්‍රවණතාවය ඒක තමයි. මම කරුණා කරලා කියන්නේ ඔබ බලන් ඉන්න අයයි බලන් ඉන්න ළමයින්ට බලන් නොඉන්න ළමයින්ටයි හැමෝටම දැනුවත් කරන්න. ඔබට අයිතියක් නැහැ තව කෙනෙකුට හිංසාවක් වෙන පරිදි විහිළු කරන්න. විශේෂයෙන් මේ සමාජ මාධ්‍යයේ තියෙන මේ දැන් නව ට්‍රෙන්ඩ් එකක් කියන මේ ඔක්කොගේම තියෙන්නේ
ඇත්තටම අනිත් කෙනාගේ විශ්වාසය නොරැකීම සහ එයාට හිංසනයක් වෙන විදිහට අපිට මේ විහිළු කරන්න බෑ කියන ඒ මූලික පොඩි දේවල් නොදැනීම පිළිබඳ ප්‍රශ්නයක්. ඒක නිසා ඔබ සමාජ මාධ්‍ය තුල වචන භාවිතා කරනකොට මේවා ඔබ අපරාධ සැකකරුවෙක් වෙන්න පුළුවන් මේ සයිබර් හිංසනයේට. මේවා ගැන ඔබ දැඩි අවධානයකින් ඉන්න. ඊළඟට මේ ළමයි හදන්න ගහන්නම ඕනේ නැහැ. ඒ සඳහා අපි දැන් අපේ මනෝ සමාජීය අංශයෙන් ජාතික ළමා ආරක්ෂක අධිකාරිය ශික්ෂා කියලා පොතක් හදලා තියෙනවා. මේ කොහොමද මේ ළමයින්ට ගහන්න නැතුව හදන්න කියලා. ඒ කියන්නේ ළමයි පාඩම් කරන්නේ නැහැ කියලා, වැඩවලට ඒ කියන්නේ ඉගෙනීම් වැඩවලට උනන්දු නැහැ කියලා, ඊට පස්සේ ළමයි කියන දේ අහන්නේ නැහැ කියලා, වැඩිපුර ගේම්ස් වලට ඒ කියන්නේ එහෙම නැත්නම් ඔන්ලයින් අවකාශයට ඇබ්බැහි වෙලායි කියලා මේ දෙමව්පියෝ පැමිණිලි කරනවා. ඉතින් මේවා කොහොමද ගහන්න නැතුව හදන්න කියලා කියනවා. ඉතින් ඒකට අත්පොතක් අපි හදලා තියෙනවා. ඊටාම සරල භාෂාවෙන් පින්තූර සහිතව. මේක අපේ National Child Protection Authority එහෙම නැත්නම් ජාතික ළමා ආරක්ෂක අධිකාරිය කියන වෙබ්සයිට් එකට ගියාම ඔබට කියවලා බලන්න පුළුවන්. භාෂා ත්‍රිත්වයෙන්ම තියෙනවා. ඊළඟට අපේ විශ්වවිද්‍යාල තානාපති වැඩසටහන, ශිෂ්‍ය තානාපති වැඩසටහන් හරහා ඔබටත් පුළුවන් තානාපතිවරයෙක් විදිහට මේ ළමා අපයෝජන වලට එරෙහිව වැඩ කරන තානාපතිවරයෙක් විදිහට වැඩ කරන්න. ඒ සඳහා එක් වෙන්න. ඒ වගේම මම මුලින්ම මතක් කරා වගේ ජාතික ළමා ආරක්ෂක අධිකාරිය පිහිටුවීමේ අරමුණ වෙන්නේ ලංකාවේ ඕනම පොලිසියකින් සිදුවන ළමා අපයෝජන විමර්ශනයක් හරියාකාරව සිද්ධ වෙන්නේ නැත්නම් ඒ සම්බන්ධයෙන් නියාමන කටයුතු සිදු කිරීම. ඉතින් ඔබේ ප්‍රාදේශීය පොලිසියෙන් මේ ළමා අපයෝජන විමර්ශන සඳහා යම්කිසි විදිහකට යුක්තිය ඉෂ්ට වෙන්නේ නැහැ කියලා හිතනවා නම් ඔබ 1929 කියන අංකයට පැමිණිලි කරන්න. ළමයින්ට සිදුවන ඕනෑම ශාරීරික, මානසික, ලිංගික හිංසනයක්, සයිබර් හිංසනයක් 1929 කියන අංකයට ඔබට පුළුවන් දැනුම් දෙන්න. හොඳයි. බොහොම ස්තුතියි. මම හිතන්නේ අපිට අවශ්‍යම කොටස අපි කතා කරා කියලා. ඉතින් ප්‍රශ්නේ අපි කොච්චර දරුවෝ ගැන කතා කරත්, දරුවන්ගේ හිංසන ගැන කතා කරත්, දරුවන්ට අදාළ නීති සම්බන්ධයෙන් කතා බහ කරත් ඒ තියෙන ප්‍රවණතා ඒ විදිහටම ගලාගෙන යන එකයි අපි ඔබට ආදරයෙන් ආරාධනා කරනවා දරුවෝ ගැන ටිකක් වැඩිපුර හිතන්න. අපේ ප්‍රශ්න, මැතිවරණ ප්‍රශ්න, පක්ෂ ප්‍රශ්න මේවා ඔක්කොම හරි. හැබැයි අපේ දරුවෝ තමයි අපේ රට කවදා හරි හදන්නේ. ඉතින් ඔවුන්ගේ මානසික සෞඛ්‍ය අද වැඩිහිටියා වෙලා ඉන්න පුද්ගලයා සමහර වෙලාවට හැසිරෙන ආකාරයෙන් ඔහුගේ හෝ ඇයගේ ළමා කාලය අපිට තීරණය කරගන්න පුළුවන්. ඒ නිසා ටිකක් වැඩිපුර දරුවෝ ගැන හිතමු. දරුවෝ ගැන මොන හරි ප්‍රශ්න තියෙනවා නම් අපිට පුළුවන් ජාතික ළමා ආරක්ෂක අධිකාරියත් එක්ක එකතු වෙලා තවදුරටත් කතා බහ කරන්න. ඉදිරි වැඩසටහන් වලදී මේ පිළිබඳ අදහස් යෝජනාත් අපිට එවන්න කියලා අපි කියන්නම්. ජාතික ළමා ආරක්ෂක අධිකාරියේ නීති බලාත්මක කිරීම අධ්‍යක්ෂතුමිය නීතිඥ සජීවනී අබේකෝන් අපි ඔබට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා අද දවසේදීත් පැමිණීම සම්බන්ධයෙන් වටිනා කාලයක. බොහොම ස්තුතියි ඔබට. හොඳයි. අපි එහෙනම් හෙටත් ඔබ හමු වෙනවා අනිවාර්යයෙන්ම දවල් 11ට මැතිවරණයේ දවසේදී TV1 ඔස්සේ. ජාතික මෙහෙවර